ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ අමුද්‍රව්‍ය දෙකකින් හදන හිම පුඩිම. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මන්, පුංචි වෙලාවකදී ඔයාලට හදන්න පුළුවන්. බිත්තර සුදු මදයි සීනි විතරයි අපිට ඕන කරන්නේ. කැරමල් එක ඔයාලට කැමති නම් දාන්න පුළුවන්. කැරමල් එක නොදා හදන්නත් පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ පුරුදු විදිහටම තියෙනවා. මුලින්ම ඔයාලා කැරමල් එකක් දානවා නම් කැරමල් එක මේ වගේ හදා ගන්න. සීනි කෝප්ප භාගයයි වතුර මේස හැඳි 4යි. ඒ ටික දැන් හොඳට කැරමල් වෙන්න දෙන්න. මේ වෙලාවේදී ඔයාලා හැඳි පාවිච්චි කරන්න එපා. මෙන්න මේ වගේ කරකව හදා ගන්න. දැන් මේ අතරේදී අපි පුඩින් එක දාන භාජනයේ හොඳට තෙල් තවර ගන්න ඕන. කැරමල් එක නිතරම කරකව මෙන්න මේ වගේ හදා ගන්න. මෙන්න මේ පාටට ආවට පස්සේ කැරමල් එක ඉක්මනටම පිච්චෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන. නිතරම කරකවලා හදා ගන්න. මෙන්න මේ වගේ ලස්සන පාටට ආවම පුඩින් එක හදන භාජනයට මාරු කරගන්න. මම දැන් බිත්තර සුදු මද 3ක් වෙන් කර ගන්නවා. මේ විදිහට ඔයාලා වෙන් කර ගන්නකොට බිත්තර කහ මදවත් වතුරවත් එකතු වෙන දෙන්න එපා. බිත්තර ටික ඔයාලා ශීතකරණයේ තියලා ගත්තනම් වටේට වතුර හැදිලා තියෙන්න පුළුවන්. එහෙමනම් ඒ වතුර ටික ඔයාලා පිස දාලා ඊට පස්සේ තමයි මේ වගේ වෙන් කර ගන්න ඕන. ඒ වතුර බිඳුවක් වැටුණත් ඔයාලට මේකෙන් පීක් එකක් ගන්න බැරි වෙනවා. ඉතින් ඒක නිසා බිත්තර කහ මද වතුර එකතු වෙන්නේ නැති වෙන මේ විදිහට වෙන් කර ගන්න. මම දැන් මෙතන අරගෙන තිනවා සුදු සීනි ග්‍රෑම් 100ක්. දැන් අපි බිත්තර ටික බීට් කරන්න පටන් ගනිමු. මෙන්න මේ වගේ සුදු පාටට හොඳට පෙනවා ගේනකොට අපිට පුළුවන් සීනි ටික ටික එකතු කරන්න. සීනි ටික 3-4 සැරයකට වගේ එකතු කරන්න. හැම වාරයකදීම හොඳට බීට් කරලා මේ වගේ සීනි ටික එකතු කරන්න. දැන් අපිට මේ බිත්තර ටික හොඳට පීක් එකක් එනතුරු බීට් කර ගන්න ඕන. හොඳට පීක් එකක් එන වෙලාවේදී අපි බීට් කරන එක නතර කරන්න ඕන. වැඩිපුර බීට් කරන්න එපා. මෙන්න මේ තරමට මෙන්න මේ වගේ පීක් එකක් එනකොට ඔයාලට පුළුවන් බීට් කරන එක නතර කරන්න. ඊළඟට අපිට පුළුවන් කැරමල් එකට උඩින් මේ වගේ පුඩින් මිශ්‍රණය එකතු කරන්න. මම දැන් මේක ෆොයිල් කොලයකින් ආවරණය කර ගන්නවා. දැන් ඔයාලට ෆොයිල් කොලයක් නැත්නම් වතුර ඇතුළට යන්නේ නැති වෙන්න පිඟානකින් ආවරණය කරන්නත් පුළුවන්.
මම අද මේක ස්ටීම් කරන්නේ රයිස් කුකර් එකේ. ඉතින් ඒක නිසා රයිස් කුකර් එකේ පොට් එකට මෙන්න මේ වගේ ස්ටෑන්ඩ් එකක් තියලා වතුර චුට්ටක් දාලා මේ විදිහට අපිට පුළුවන් පොඩි මිශ්‍රණය තියලා ස්ටීම් කරගන්න. සාමාන්‍යයෙන් ඔයාලා මේක විනාඩි 15ක් 20ක් ස්ටීම් කරන්න ඕන. දැන් අපිට පුළුවන් මේක හොඳටම නිවෙන්න තියන්න. නිවුනට පස්සේ මෙන්න මේ වගේ අනිත් පැත්තට හරව ගන්න පුළුවන්. දැන් අපි කපලත් බලමු ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ පුළුන් වගේ තියෙන හරිම ලස්සන රසවත් අතුරුපසක් පුංචි වෙලාවකදී ඔයාලට හදාන්න පුළුවන්. ඕන කරන්නේ දේවල් දෙකයි ඒවත් ඔයාලට ගෙදරින්ම හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. පුංචි දරුවෝ ඉන්නව නම් ගොඩාක්ම ආස වේවි. බිත්තර රසට ගොඩාක් කැමති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම හදලා බලන්න ඕන අතුරුපසක්. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.